Namo tasse bhagavato arahato samma sambuddhasse. Namo tasse bhagavato arahato samma sambuddhasse. Namo tasse bhagavato arahato samma sambuddhasse. Mapa manyete papasse namantang agamissati udabindu nipatene udakumbho pipurati purati balu papasse tokato kampi achinanti. උතුම් බුදුරුවන සදහම් රුවන ආර්ය මහ සංඝ රුවන තුනරුවන් සතු අනන්ත ශ්‍රීමත් වූ ගුණ බෙලෙන් පින්වත් ඔබ සියලු දෙනාටම මේ හිමිදිරි උදෑසන හැම යහපතක් සැනසෙල්ලක් සැලසේවා. අද දවසත් ඉදිරි කාලයත් ධර්මානුධර්ම පිළිවෙත් මගෙහි සියලු යහපත අභිවෘද්ධිය නොඅඩුව සැලසේවායි ඉතාමත් කරුණාවෙන් සෙත් ප්‍රාර්ථනා කරනවා අදිෂ්ඨාන කරනවා. සදහවත් පින්වත්නි මා ඔබට අද දවසේ සිහිපත් කරන්නේ ලෞකික ජීවිතයේ ධර්මානුකූල පැවැත්මක් තුළින් ලෝකෝත්තර වශයෙන් සැනසෙල්ලක් ලබාගෙන ජීවිතේ මතකයට නැගෙන හැම මොහොතක් පාසාම මගේ ජීවිතය සතුටින් ධර්මානුකූලව ගත කරනවා කියලා එවැනි සිතක් සිතුවිලි සකස් කරගන්නට තථාගත බුදුරජාණන් වහන්සේගේ ධර්ම මාර්ගයේ ඔසේ කරුණු පැහැදිලි කොට දෙන්නටයි. මේ සඳහා මා ආශ්‍රය කරගනු ලබන්නේ ධම්මපදයේ පාප වර්ගයේ සඳහන් ගාථා රත්නයක්. පාප වර්ගයේ සඳහන් ගාථා රත්නයක් වුවත් එහෙත් ඔබ උනන්දු කරන්නේ පුණ්‍ය ධර්මයන් වෙතටයි, කුසල ධර්මයන් වෙතටයි. මා මුලින් සජ්ජහනා කළ ගාථා ධර්මයේ අදහස පව සිදු කරනකොට මේ පාපය ඉතා කුඩා මා වෙත පැමිණෙන්නේ නැහැ කියලා, මට එහි විපාකයක් ලැබෙන්නේ නැහැ කියලා කිසි විටකවත් හිතන්නට එපා. ජල බිඳු බිඳු එකට එකතු වෙලා කලයක් පිරෙනවා වගේ කුඩා නමුත් පව එකට එකතු වෙලා මහා පව කන්දක් රාශියක් ඔබේ ජීවිතයට එකතු වෙන්නට පුළුවන්. අවසානයේ ඔබ ඔබ විසින්ම ඔබේ ගෙල සිඳ ගත්තා වගේ ලෞකික වශයෙන්ුත් ජීවිතයේ පරිහානියටපත් වෙලා මරණින් මතු සසර ගමන සතර අපායේම ඉපදිමින් දීර්ඝ වූ දුකක් විඳින්නට පුළුවනි. මෙන්න මේ නිසායි මේ පාපය කුඩා කොට සිතලා අවමන් කරන්නට එපා. පාපයට අවබෝධයෙන් යුතු බියක් ලැජ්ජාවක් ඇති කරගන්න. මතකයිනේ ජල බිඳුව බිඳුව වැටිලා කලයක් පිරෙනවා වගේ කුඩා නමුත් පව් එකට එකතු වෙලා ඔබට හිත ගලව ගන්න බැරි තරමටම පාපයෙන් යුක්ත පුද්ගලයෙක් බවට පත් වෙලා ශෝක කරන්න වේ, දුක් වෙන්න වේ. මෙන්න මේ නිසා තමයි ඔබ මනාව සතියක් සිහියක් පිහිටුවාගෙන ජීවිතේ පටන් ගන්න ඕනේ. පුංචිම දරුවෙකුට නම් මේ ටික එක විටම අවබෝධ කරගන්න අපහසුයි. ඒ නිසානේ දෙමව්පියන්ට ධර්මය තුළින් අවවාද කළේ කුඩා දරුවන්ව පවින් වළක්වන්න, යහපතේ පිහිටුවන්න, බාහිර ශිල්ප ශාස්ත්‍ර කියා දෙන්න ආදී වශයෙන්. ඒ දරුවන් ලොකු මහත් වෙනකොට සුදුසු කල දායාද පවරලා අඩුම තරමේ හැදුනකම ගුණ දායාදය පවරලා දීලා සුදුසු කල ආවාහ විවාහ පිළියල කිරීම වශයෙන් ඒ දේ මඟ පෙන්වන්න පුළුවනි. පින්වත්නි බලන්න තථාගත බුදුරජාණන් වහන්සේගේ මේ ආශ්චර්යමත් වූ ධර්මය යථාභූතම් පජානාති. ලෝකයේත් සසරේත් ජීවිතයේ යථා ස්වභාවය නුවණින් දැකලා පෙන්눔 කරනවා. ඒ ජීවිතයේ යථා ස්වභාවය සත්‍ය සත්‍ය වශයෙන් ඇත්ත ඇති සැටියෙන් පෙන්වා දෙනකොට සමහර විටක සමහර කෙනෙකුට පෙනෙන්නේ මේ දුකක් ගැනමනේ, කනගාටුවක් ගැන, අඳුරක් ගැනනේ මේ පවසන්නේ කියලා. නැහැ පින්වත්නි, දැන් බලන්න හිරු පායාගෙන එනකොට මේ හිමිදිරි උදෑසන
ඔබ දන්නවනේ හිරු බැසගෙන යාමක් තිබෙනවා කියලා. දවස ගැන අවබෝධයෙන් කටයුතු කරන්නේ. පිපුණු මල් බලන්න ඉමිදිරි පාන්දර මොනතරම් ප්‍රසන්නද කියලා. හැබැයි අපි දන්නවා මේ මල් පරවෙල යනවා කියලා. ජීවිතයේ යථාර්ථය ගැන දකින්න තතු තතු ආකාරයෙන් දකිනකොට හැබැයි කතාව මොකද්ද? පුංචිම දරුවා මලක් වගේ පොහොට්ටුවක් වගේ පිපෙන්න තිබුණත් තරුණ දරුවෝ පිපුණු සුපසන් මලක් වගේ ප්‍රසන්න භාවයෙන් පෙනෙන්න තිබුණත් ඔබේ ජීවිතත් ඔබ දෙස බලන වයස ගැටලුවක් නේ. යම් විටක වැඩිහිටි මෞතුමියක් පියාණන් කෙනෙක් පවා ජීවිතය ගැන ධර්මයේ පෙන්වන ආකාරන බද්දයක සුන්දර ලෙස සොඳුරු ලෙස හිතන්න. ඒක සම්මුතිය තුළ ඔබට අවශ්‍යයි. ධර්මයේ පෙන්වනවා පින්වත්නි, සෝවත්තිකෝ පීති ගමනියෝ. ඔබ සුවසේ, එහෙත් ඒ සුවය කියන තැන ධර්මානුකූලව කායික වාචසික සංවරයෙන් යුක්තව ධර්මානුකූලව ඔබ සිතුවිලි වචන ක්‍රියා නිසා ඒ සුවය සතුට ලබන්න ඕනි. ධර්මයේ පෙන්වන කලේ පමුදිතස පීති ජායති. ඒ ප්‍රමෝදයෙන් ඔබ ලබන සතුට ධර්මය නිසා ඇසුරු කරගත්ත මම නිවරදී කියා සිතුවිලි වචන ක්‍රියාවන් ඔස්සේ ලබන සතුටක් වෙන්න ඕන. ඒ සතුටින් ඔබ ගත කරන්න පීති ගමනියෝ. ඒ ප්‍රීතියෙන් නිරාමිස ප්‍රීතියෙන් යුක්තව ඔබ ජීවිතය පවත්වන්නේ. එනමුත් බලන්න මේ කතාව සත්‍යද කියලා ඕනම මොහොතක ගිලන් වෙන්න පුළුවන්. මේ බව පෙන්වල දෙන එක වරදක්ද? නැහැ. ඒ වගේම දිරාගෙන යනවා ඕනම මොහොතක ජීවිතයේ කෙලවරක් වෙන්න පුළුවන්. මේ බව තේරුම් අරගෙන ජීවිතයේ යථාර්ථය තේරුම් අරගෙන අපි හොඳින් සත්පුරුෂ ලෙස හැකි තා දුරට ජීවිතය පවත්වා ගැනීම තමයි මේ දහම් කතාවෙන් පෙන්වලා දෙන්නේ. ඔබට මතකද සත්පුරුෂ පින්වත්නි, මා හිතන්නේ බොහොමයක් අපේ වැඩිහිටි දෙමව්පියන්ට මතකයි. කුඩා කාලේ ඉඳලා අපේ දරුවන්ට කුමක්ද පෙන්වුම් කළේ? දරුවනේ, කුරා කුහුඹියෙකුටවත් වරදක් නොකොට ජීවිතය පවත්වනවා කියලා නුඹලා හිතන්නේ? දැන දැන නම් උණු වතුර ටිකක්වත් මහ පොළොවට දාන්න එපා. ඒ සතුන් මිය දෙන්න පුළුවන්. දැන දැන නම් අනුන්ගේ දෙයක් නම් පොල් කෙන්දක තරම් දෙයක්වත් සොරකම් ඉතින් සොරසිතින් ගන්න එපා. ඒක සොරකමක් වෙනවා. ඒ වගේම මේ ලෝකයට එනකොට අපි මොකවත් අරගෙන ආවේ නැහැ. අරගෙන ආව පින්පව්, හොඳ සහ නරක. එහෙත් ඔය කියන අතට හසු වෙන මිටිමලව ගන්න පුළුවන්, ගණන් කරන්න පුළුවන් මිල මුදල් හෝ, පළඳින්න පුළුවන් මුතුමැණික් රත්තරන් හෝ, මනින්න පුළුවන් ඉඩකඩම් රත්න ආදිය හෝ, හිතින් අපි හිතා ගන්න පුළුවන් නොයෙක් විදිහේ මැනීම්. මම ධනයෙන් උසස් නැත්තම් පහත්, මම ඉපදුණු ආකාරය අනුව උසස් පහත්, එහෙම නැත්තම් මම උගත්කමින් ආදී වශයෙන් ලෞකික වශයෙන් යහපතට උගත්කම ගැන හිතලා ඒ උගත්කමෙන් තමන්ටත් යහපතක් කරගෙන අන් අයටත් ප්‍රයෝජනයක් වන ආකාරයෙන් පරාර්ථචර්යාවේ යෙදෙන්න ඕනේ. නමුත් ඒ උගත්කම මානයකට ඇති කරගෙන තමන් උසස් කළ අනිත් අය පහත් කොට හිතලා අන් අයගේ කිසිදු වචනයකට ඇහුම්කන් දෙන්නේ නැතුව මමමයි සියල්ල දන්නේ කියන හැඟීමෙන් මේ ඔබ කියන විදියට ඇස්පනා පිට වැරද්ද බව පැහැදිලි. නමුත් අර මානිය නිසා ඒක පිළිගන්න කැමති නැහැ. පින්වත්නි, එවැනි උගත්කමක් නෙමෙයි මේ ධර්මයේ තුල පෙන්වම් කරන්නේ. විඤ්ඤෝ කියන වචනේ බෞද්ධ දර්ශනයේ තුල පෙන්වම් කරන්නේ පින්වත්නි, ජීවිතයේ යථා ස්වභාවය නුවණින් දැකලා අර පිපුණු මල් පරවෙල යන වගේ ජීවිතයේ යථාර්ථ ස්වභාවය හටගත්ත වගේම දිරාගෙන යනවා. ඒ අවසානයකට හැම මොහොතක්ම ගත වෙනවා, පත් වෙනවා. මේ බව නුවණින් තේරුම් අරගෙන සතියෙන් යුක්තව යෝනිසෝ මනසිකාරයෙන් යුක්තව ඔබේ ජීවිතය පවත්වන්න කියන අදහසයි මේ පෙන්නුම් කරන්නේ. මාර මුලින් සඳහන් කළා වගේ අපේ වැඩිහිටි දෙමව්පියෝ කුඩා කාලේ ඉඳලා අපේ දරුවන්ට ඉගැන්නුවා ඒක පව් කරන්න එපා කියලා. ඒ වගේම කුසල් මාර්ගයට යොමු කරා ඔවුනොවුන් සමග බෙදා හදාගන්න, අනුන්ට උදව්පකාර කරගන්න, තියෙන දෙයින් හරි අනිත් අයට උදව්පකාර කරගන්න, අසල්වැසියෝ හොඳින් සමගියෙන් ජීවත් වෙන්න, ගමේ හැම දෙනාම එකමුතුව හැකිතා දුරට ජීවිතය පවත්වන්න ඒ ටික ඉගෙන ගත්තා. තමන්ගේ ගෙදරක කුස් ගහක වෙන්න පුළුවන්, දෙල් ගහක වෙන්න පුළුවන්, අඹ ගසක වෙන්න පුළුවන්, වෙරළු ගසක වෙන්න පුළුවන්. පළ හටගත්තම, පළතුරු පවා හටගත්තම අසල්වාසීන් ඒව බෙදාගත්තා, ඔවුනොන්ට උදව්පකාර කරගත්තා. එවැනි ජීවිතවල මොනතරම් සෞම්‍ය භාවයක් තිබෙනවද කියලා හිතන්නේ. පින්වත්නි, මේව පින්කම්. පින කියලා කියන්නේ පින හදයන් පුණාතීති පුඤ්ඤං. එනං ලෝභ දෝෂ මෝහාදී මේ බලවත් වූ පාපී සිතුවිලි වලින් හිත වළක්වන නිසා තමයි
Pina kiyala kiyanne. E nisa ara anunta udawupakara karaganne ewa. Beda hada ganna dewa. Satutin wacana situwili kriyawan me dewal siddha karana eka habawatama pinkama. Honda hitinne me dewal siddha karanne. Mata matakai pinwathni මේ තරම් නොදීවුණු කාලය තුළ අවුරුදු 20කට 30කට පෙර ආතු වගේ ඔය ගම්වල, ගෙවල් වල, වහලවල් වල සමහර විටක ඒ කාලේ කිව්වේ ගැමියෝ අතු සෙවිලි කරනවා කියලා, පොල් අතු බඳිනවා කියලා, ගෙවල් දොරවල් හදා ගන්නකොට මුළු ගමේ වැඩි පිරිසක් එකට එකතු වෙලා සමගියෙන්, ලෙංගතුකමින්, කරුණාවෙන් ඔවුනොන් ඔවුනොන්ට පිහිට වුණා. ඒ අය කෑම බීම හදාගෙන ඔවුන්ට සංග්‍රහ කරගෙන හැම කෙනෙක්ම ඔවුන්ට උදව් උපකාර කළා මොනතරම් සන්තෘෂ්ටියක් සැනසෙල්ලක් තිබුණද කියලා ජීවිතය ගැන නුවණින් හිතලා බලන්න ඉතින් එදා වගේ ගෙවල් හදන හෝ ඔවුන්ට උපකාර කරන ආකාරය අද කාලේ නොවෙන්න පුළුවන් අද යන්ත්‍ර සූත්‍ර තිබෙනවා ඒ වගේම එදාට වඩා අද ලෝකයේ රට සමාජයේ දියුණුයි හැබැයි ඒ භෞතික වශයෙන් සම්පත් දියුණු වුණාට හදවත් පිරිහවා ගත යුතු නැහෙනි හදවත්වල සිත්වල තියෙන ලෙංගතුකම කරුණාව මෛත්‍රිය මේ දේවල් හැකිතාඳුරට තිබෙන්න ඕනි මේ කතාව අහගෙන ඉන්නකොට ඔබ හිතට මේ වගේ සිතුවිල්ලක් දැනෙනවද පින්වත්නි ওই වගේ මිනිස්සු අද ඉන්නවද වැඩිපුර පිරිසක් මේ විදියට නේ හිතන්නේ Tamange කටයුතු කෙරෙනවා නම් අනිත් අයට මොනවා වුණත් කමක් නැහැ කියලා එවැනි පිරිසක් වැඩිපුර හිතනව නේද කියලා යම් කෙනෙකුගේ හිතට දැනෙන්න පුළුවන් නැහැ පින්වත්නි පින්වත්නි බොහෝ පිරිසක් තවමත් අපේ රටේ ලෝකයේ සත්පුරුෂය පින්වත්නි සත්පුරුෂ ඇත්ත බොහෝම නිශ්චලයි පිරුණු දිය තිබෙන කලයක් වගේ අර අඩු කලයේ දිය සැලෙන්නේ පිරුණු කලයේ දිය සැලෙන්නේ නැහෙනේ ඒ වගේ අඩුපාඩුකම් තියෙන ගෝසාකාරී තනකට ගියත් ඒ අයගේ හැසිරීම ඒ වගේ වචන ඒ අයගේ හැසිරීම ඇවතුම් පැවතුම් ශබ්ද නැගෙන්න පුළුවන් අනිත් අයට බාධා වෙන්න පුළුවන්. නමුත් ගුණ යහපත් ඇත්තෝ සාන්ත නිසල විලක් වගේ නිශ්චලව ගලාගෙන යන නදියක් ගංගාවක් වගේ. ඒ නිසා තමයි අර මතුවෙල පේන්නේ නැත්තේ. සුදු රෙද්දක හෝ සුදු බිත්තියේ කළු පැල්ලම කළු තිතත් මතුවෙල පේනවා. අන්න ඒ වගේ නපුරු වචන නපුරු ක්‍රියා මතුවෙල පේනවා. ඒ නිසා අපි හිතන්න හොඳනේ හැම කෙනෙක්ම නරකයි කියලා. නැහැ පින්වත්නි. සත්පුරුෂ මිනිස්සු වැඩි පිරිසක් අපේ වචනින් සඳහන් කළොත් බෝධිසත්ව ගුණ තියෙන ඇත්තෝ අද බොහෝමයක් ඉන්නවා. එහෙමනම් ඒ බව මෙනෙහි කළ සිහිපත් කළා අපි ඒ ගොඩට එකතු වෙමු. ඒ ගොඩට එකතු වෙලා මා මුලින් සඳහන් කළා වගේ අපේ වැඩිහිටි දෙමව්පියෝ සඳහන් කළා දන දනනම් ප්‍රාණඝාතයක් කරන්න එපා. කුරා කුහුඹියෙකුටවත් වරදක් කරන්න එපා. දන දන අනුන්ගේ දේවල් සොරකම් කරන්න එපා. ওই විදියට යහපත් වූ පෞල් ජීවිත ගත කරන්න බොරු කියන්නේ නැති වෙන්න පරිස වචන කේලාම් හිස් වචන මේ දේවල් වලින් අපි වැළකෙන හොඳයි පින්වත්නි කටේ කෙටේරියක් තියෙනවා වගේ වචනකින් සිද්ධවන විපත තවත් කෙනෙකුගේ හදවතට දැනෙන රිදීම හිතට ඇති කරන්නා වූ වේදනාව ඒක බහුල වෙන්න පුළුවන් තථාගත බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල කොහොමද සඳහන් කරේ පින්වත්නි නෙලා පොරි සබ්බ දේකුත් නිවරදි දේකුත් කතා කරන්න පවසන්න අපිට පුළුවන්කම තිබෙන්න ඕනේ සබ්බ මොනවද නිවැරදි මොනවද කියලා මේ දහම තුල බෞද්ධ දර්ශනය තුල ඉතාම හොඳින් පෙන්වලා දීලා තිබෙනවනේ පින්වත්නි තමා කතා කරන වචනය තමාට විපතක් නොවේ නම් ඒක මදු භාෂක මදු භාෂිනී වගේ මිහිරි ලෙස මේ පැණි වගේ තමන්ටත් දැනෙන යහපතක් කියලා මේක මටත් යහපත් අනිත් අහටත් යහපත් කියලා තමන්ට දැනෙනවනම් අන්න ඒ දේවල් කතා කරන්න ඕනේ ඒ දේවල් නේ සඳහන් කළේ මුසාවාදා වේරමණී කියලා බුරු කීමෙන් වළකින්නේ කියලා හැකි තාන්දුරට කතා කළ යුතු නම් ඇත්ත කතා කරනවා පින්වත්නි නැත්තම් නිස්සද්දෝ ඉනවා මම බොරුවක් නම් දන දන නම් කියන්නේ නැහැ කියන ඒ අදිෂ්ඨානය පාත්ව ගන්න පුළුවනි පාත්ව ගන්න බැරි නැහැ පින්වත්නි පාත්ව ගන්න පුළුවනි බැහැයි බැහැයි කියලා අපි මේ දන දන පාපයට හසු වෙලා තථාගත බුදුරජාණන් වහන්සේගේ ධර්මය මේ තරම් ලෝකේ පවතිද්දී මේ ශ්‍රී සද්ධර්මයේ පින්වත්නි පිරුවටක් පමණක් හැටියට පමණක් තැනකට අඳින්න ගන්න යම් වස්ත්‍රයක් වගේ පමණක් පාවිච්චි කරන්නේ නැතුව චාරිත්‍ර වාරිත්‍ර වලට පමණ ඒක හැබෑවටම මම දැන දැන නම් බොරුවක් කියන්නේ නැහැ කියන ඒ අදිෂ්ඨානීයක අපිට පාර්ථන්න පුළුවන් නම් ඔබට සත්පුරුෂ ලෙසත් ඒ වගේම නිවරදි ලෙස ධර්මානුකූලවත් යහපත් වූ ජීවිතයක් ගත කරන්න බැරි වෙන්නේ නැහැ පින්වත්නි ඔබ හොඳින් කල්පනා කරන්න සත්‍ය වූ කෙනෙක් කියලා සත්‍යවාදී පුද්ගලයෙක් කියලා ඔබට දැනෙනකොට ඒ බව ඉස්සෙල්ලම තේරුම් ගන්නේ ඔබේ පෞලිය අය
ස්වාමියා බිරිඳ දෙමෝපියෝ දරුවෝ ආදී වශයෙන් ඒ අයගේ ආශිර්වාදයේ තියෙනවා. සමහර ඇත්තෝ ගැන කියනෝනේ මගේ අම්මා ගැන තාත්තා අපච්චි ගැන මන් දන්නවා. දන දන නම් කවදාවක් නම් බොරුවක් නම් කියන්නේ නැහැ. මට ඒ ගැන විශ්වාසයි. මගේ අහිංසක අම්මයි අපච්චි ගුණයහපත් මිනිස්සු කියලා. ඒ වගේම ස්වාමියා බිරිඳ ගැන වුණොන්ට කියන්න පුළුවනි නම් මගේ දරුවන්ගේ අම්මා මන් දන්නවා. දන දන නම් බොරුවක් නම් කියන්නේ නැහැ කියලා. මගේ දරුවන්ගේ තාත්තා අපච්චි දන දන නම් බොරුවක් කියන කෙනෙක් නෙමෙයි කියලා. අපේ දරුවෝ මේ ආදී වශයෙන් ඕනෝන්ට පෞලතුලින්ම මේ ටික තේරුම් ගන්න පුළුවනි නම් ඒ ආශිර්වාදයේ පටන් ගන්නවා gederima. ඒ ආශිර්වාදයේ බලවත් පින්වත්නි ලෝකෙ කොතනක හැවිද්දත් ඔබ gederට එන්න ඕනේ. ඒ gederට ආවට පස්සේ තමයි ඔබට හිතට සැනසෙල්ලක් තිබෙන්නේ. ඔබ කියන්නේ රණින් කළ යහනාවක පිටතැනක හාන්සි වුණත් සතපුණත් නිඳ යන්නේ නැහැ. හැබැයි ගෙදරට ආවට පස්සේ වැටුණු ගමන් ඒක සුව යහනාවක් වගේ Tamanට දැනෙනවා කියලා නිවහන තුල ඒ ආශිර්වාදයේ තිබෙන්න ඕනේ. ඉන් අනතුරුව ඔබ රැකියාවක නායතනය තුල ගම තුල අසල්වාසීන් තුල ඥාතීන් කල්යාණවන්තෝ හිතමිතුරන් මේ අය සමග ඔබ කෙරෙහි ඇතිවන්නේ හැබෑවටම බොරු සත්‍ය කතා කරන කෙනෙක් කියලා ඇත්ත කතා කරන කෙනෙක් කියලා දැනනනම් බොරු කියන්නේ නෑ කියන කෙනෙක් කියන ඒක ආශිර්වාදයක් වෙනවා. ඒ විතරක් නෙමෙයි සම්යද්දෘෂ්ටික දෙවියන්ගේ ආරක්ෂාව ආශිර්වාදය තුනරුවන්ගේ ආශිර්වාදයේ ආරක්ෂාව නිවරදිව ලැබෙනවාමයි පින්වත්නි. මෙන්න මේ නිසා අර නෙලා පොරි කියන සભ્ય දේ ඒ වගේම යහපත් වූ දේ ධර්මයෙන් පෙන්නුම් කළා. බොරු කියන්න එපා කියන දේ, කේලම් කියන්න එපා කියන දේ. කේලම් නිසා මුණතරම් වේද බින්න වෙලා, පවුල් කඩා කප්පල් වෙලා, සමගියෙන් එහෙන් ඉන්න අය නපුරුකම් කරන්න පුරුදු වෙලා, ඇයි මෙහෙම වෙන්නේ? අපිට පුළුවන් නම් වලකින්න, වලකින්නට ඕනේ. කේලම් කීමෙන් වලකින්න ඕනේ. පරුස වචන කතා කරන්න පින්වත්නි මොනතරම් හදවත් වලට රිදෙන්න පුළුවන්ද? ධර්මයේ පැහැදිලි කරේ ප්‍රේමණීය හදයංගම. එතන ප්‍රේමණීය කියලා කිව්වේ පින්වත්නි හිත වලට දැනෙන, හිතට සතුටක් ඇතිවන යහපත් වචනයක්. තව සැරයක් කියන්න, ඔබේ වචන ඇහුවට පස්සේ මගේ හිත නිවුණ කියලා දැනෙන්න ඕනේ. මිල මුදල් කෝටියකින් කරන්න බැරි දෙයක් පින්වත්නි තනි වචනයකින් සිද්ධ කරන්න පුළුවන්. ඒ වචනේ ලෙන්ගතු වුණාම ඒ තමයි ප්‍රේමණීය කියලා කිව්වේ. ඒකේ රාගයේ මුසු වචන නෙමෙයි එතන අදහස් කළේ. හැබෑවට අවංකවම කරුණාවෙන් මෛත්‍රියෙන් වචනයක් වෙන්න ඕනේ. හරියට අම්මා කෙනෙක් මට කතා කළා වගේ. මගේම අපච්චි මට කතා කළා වගේ. මගේම සහෝදරයෙක් සහෝදරියෙක් දරුවෙක් වගේ මට කතා කළේ. මගේ හිතට දැනුණා, මගේ හිත නිවුණා. මෙපමණ වෙලාවක් මෙපමණ කාලයක් මගේ හිතේ කියාගන්න බැරි තරමට තිබුණු දුකක් වේදනාවක් පවා ඒ වචන ටික අහගෙන හිටියම මගේ හිත නිවුණා කියලා ඒ හිතවලට දැනෙනවනම් ප්‍රේමණීය හදයංගම හදවතටම දැනුණා. කන්න සුඛ මහජන කන්තා මහජන මනාප පින්වත්නි හැම දිනකොටම කැමැති අහගෙන ඉන්න පුළුවන් කෙනෙකුට යහපත් ලෙස හිතන්න පුළුවන් වචනයක් නම් මේ වචනය මේ තමයි සભ્ય දේ, මේ තමයි යහපත් දේ ධර්මයේ තුලින් පෙන්වා දී තිබෙන්නේ පින්වත්නි. එහෙමනම් ඒ විතරක් නෙමෙයි අද වඩාත්ම මදයට ප්‍රමාදයට හේතුන රහමෙර මත් වතුර මද්ද්‍රව්‍ය මේ දේවලින් වළකින්නටම ඕනේ. අපේ වැඩිහිටි දෙමව්පියෝ තරුණ දරුවෝ පරිස්සම් කරගන්න. තරුණ දරුවෝත් බොහෝම සිටිනවා සත්පුරුෂ කල්යාණවන්ත දරුවෝ. ඒ තමන්ගේ යහළු හිතමිතුරු දුර්ලභ ලබාගත් මනුස්ස ජීවිතෙන් උතුම් ප්‍රයෝජනයක් ලබන්න ඒ ජීවිත කැඳවන්න ලෞකික විෂය දැනුම තුළ ඔබ ඉගෙන ගන්න ඕනේ. ක්‍රීඩා වෙන්න පුළුවන්, ලෞකික ජීවිතවල කලාව වෙන්න පුළුවන්. ඒවා දිනු කරගත්තට වරදක් නැහැ. ඒ වගේම පින්වත්නි ක්‍රීඩා කටයුතු වෙන්න පුළුවන්. ඔබේ ගිහි ජීවිත තුළ දිනු වෙන්න. හැබැයි ලෝකෝත්තර වශයෙන් මේ ජීවිතය ගැන ගැඹුරු ආධ්‍යාත්මික නිවීමක් තිබෙන්න ඕනේ. අන්නේ ආධ්‍යාත්මික ජීවිතයත් ඔබට එකතු වුණාම පින්වත්නි ඒ ජීවිතයේ ධර්මයෙන් ලබන ධම්ම පීති සුඛං සේති ධර්මයෙන් ලබන සුවය තරුණ කාලේ පටන්ම ලබන්න පුළුවන්. මා මේ ඔබට සඳහන් කළේ පින්වත්නි පාපයෙන් වළකින්න ඕනේ. පුංචි පුංචි පාපය නමුත් කුඩා කොට හිතලා ඔය පව් අපිට විපාක දෙන්නේ මේ පාප ගම ගණන් ගත යුතු දෙයක් නොවේ කියලා ඒ පාපෙට අවමන් කළ හැසිරෙන්නට එපා. මතකයි නේ මා මුලින් සඳහන් කළ ගාථා රත්නයේ සඳහන් කළා. එනම් ජලය බිඳුව බිඳුව වැටිලා වතුර කලයක් පිරෙනවා වගේ පාපය නිසා ඔබට මහත් වූ විපාකයට දුක් විපාකයකට මුහුණ දෙන්නට පුළුවන් වේ. ඔය ඔක්කොම දේවල් සමහරැත්තෝ කරන්නේ පින්වත්නි සමාජය තුළින් දහම තුළින් එපයි කියන දේවල් තාවකාලික සතුටක් වෙනුවෙන්. නමුත් ඔය හැම දෙයක්ම සතුට දුකක් බවට පත් වෙන්න පුළුවන්. ඒ හේතුව ඇයි? මම මුලින් සඳහන් කළා වගේ සත්‍ය වශයෙන් දකින්න. ඇයි අර ළමා රෝහල් හැදිලා තියෙන්නේ?
පින්වත්නි ඔබට ඕනම රෝහලක් පිළිබඳව අසනීපු අය ගැන කරුණාවෙන් හිතලා බලන්න තමනු සුවපත් වෙන්න ඕනේ ඒ අය සුවපත් වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා නමුත් හිතලා බලන්න ඔය හයිය හක්තිය තියෙනවා කාලේ අපි තරුණකමට හිතුවට එහෙම නැත්තම් ජීවිතේ තර්මක හෝ නිරෝගීව සිටින කාලය තුල පින්වත්නි එහෙම කල්පනා කළාට ධර්මානුකූල අදහසක් සඳහන් කළොත් මේ ස්කන්ධ පංචකය රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන ස්කන්ධ පංචකය එහි රූපය අපිට පේන තැන පැහැදිලිනේ මේක ගිලන් වෙනවා උදයන් වේට යටත් හටගත්ත වගේම නැති වෙලා යනවා ඔය අධ දෙකෙන් කරන මහ බලවත්කම් පින්වත්නි ඇඟිල්ලක් හෝ පණ නැති වෙලා ගියොත් එහෙම හොලව ගන්න බැරි වුණොත් එහෙම මම මගේ කියපු දේවල් සියල්ල අවසන් වෙන්න පුළුවන් නැගිට ගන්න බැරි වුණොත් එහෙම භයානක ලෙඩ දුකක් ශරීරය ඇතුණොත් එහෙම කුමක්ද වෙන්නේ එතකොට හිත හදාගෙන නැත්තම් තමාගේ හිත තුල මතකයට නැගෙන හැම මොහොතක්ම හිතට දැනෙන්නේ මේ වගේ දේවල් සිද්ධ වුණා කියලා තමන් පමණක් නෙමෙයි අනිත් අය කියපු දේවලු මහා පෞකාරිය සමහරු ඈත් වෙලා සමහරු ඔබව දාලා ගිහිල්ලා සමහර ගෙදරින්ම ඇහිලා තියෙන්නේ හොඳ දේවල් නෙමෙයි තමන්ගේ කන් දෙකට මේවා මතක් වෙනකොට ගිලම් බව ඔස්සේ ජීවිතයේ කෙලවරකට එනකොටත් අපි මොන තරම් අසරණ වෙයිද කියලා ඔබට තේරුම් ගන්න පුළුවන් ඒ නිසා සතිය හොඳින් පුරුදු කරගෙන දුර්ලභව ලබාගත් මනුෂ ජීවිතයේ උතුම්කම තේරුම් අරගෙන හැම ආස්වාසයක් ප්‍රසවාසයක් ඔස්සේ හැම තප්පරයක් මිනිත්තුවක් පැයක් ඒ වගේම දවසක් සතියක් මාසයක් ඔස්සේ ජීවිතය ගත වෙන බව නුවණින් දැකලා ගත වෙන හැම මොහොතක් පාසාම ඔබට සත්පුරුෂ වූ ජීවිතයක් ගත කරන තරම් හැකියාවක් තිබෙන්න ඕනේ අවදි වෙන්න කියලා කිව්වේ සතියට සිහියට එන්න හැකිතා දුරට පාපයෙන් වැළකීලා මගේ ජීවිතය සුවපත් කරගන්නවා කියන ඒ අදිෂ්ඨානයේ සිත්ති දරාගත්තොත් දුර්ලභව ලබාගත් උතුම් මනුෂ්‍ය ජීවිතෙන් ඔබටම සැනසෙන්නට පුළුවන් අවස්ථාවක් ඇති කරගන්න පුළුවන් තුනරුවන් සතු අනන්ත අසිරිමත් වූ ගුණ බෙලින් ඔබ හැම සුවපත් වේවා ජීවිත ගමනේ හැම සැනසෙල්ලක් යහපතක් වේවා උතුම් ධර්මාබෝධයෙන් වේවායි ඉතාමත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා උතුම් තුනරුවන් සරණයි